But Mark, let's go. නව් වසරට කිරි පැණිය පවුතුරවන්නේ සල්ලිමයි. මගේ ජීවිතේ වැරදුණු තැන් වරදගත්තේ හිතලමයි. වෙනස් වුනේ කැලැන්ඩරේ පරණ මිතුරු එතනමයි. නවතින්නේ රැප් සෙල්ලමේ අස්සන මම කොට ළමයි. කියවනවා පොයි කාරයෝ වදනක් නෑ ගලපන්නේ. අගේ ඉඳන් කන කන උන් කොහොමත් නෑ දිරවන්නේ. වදන් ගල්ලයි සුනාමි වගේ නෑ අවාරේ නවතින්නේ. සෙට් නැති බොක බාල චරිත නෑ කලාවේ පවතින්නේ. යාළුකමට එහා ගියපු සහෝදරත්වය වාසිවලට ඇද ගන්න නෑ ශූන්‍යයි ගුරුත්වය. මත් වෙනවා ස්වර්ගයට හොයලා අමූර්තය. වදන් වලින් හොල්ලයි රට ඒකයි මගේ වෘත්තිය. ළඟ ඉඳන් කොටන උන්ට කෙල්ලවනවා මුල ඉඳන්. මුල අමතක ගෝතයන් වනිතන් කරලා මග හදන්. ගමන මගේ වචන විසම බුරන බල්ලෝ වල්ල තමන් දිනුම් කනුව පේන මානේ දිනනව තෝ පසු කරන්. වරු ගණන් ඉන්නවා මම ගොදුර ළඟට ඉවතියන්. ගිල ගන්නව ක්ෂණිකව උඹ බේරෙන්න නෑ පවතියන්. වචන දෙකක් සැර දැම්මම අඬයි දෙයියෝ සී කරන්. අබ්බගාත පිරිමි භාග වලලනවා දැන් ඉඳන්. දිවල් දෙකේ සත්තුත් ඉන්නවා අපි අතරම හැංගිලා. පාට මාරු කරනවා උන් කටුස්ස වගේ ඇඳිලා. අවංකුන් රැඳෙනවා ළඟ ගෝතයයි පිච්චිලා. මුල අමතක හුරි කැත්තල සමාජයේ පැතිරිලා. මේ වදන් ලෝදිය වගේ පිච්චෙන්නේ ගෝතයන්ව. කට්ට මිතුර පට්ට මිතුර අඳුරනවා ජීවියන්ව. ෆෝම් කරන්නේ නෑ ඒසියෝ ටික්ටොක් බඩු මෝලියන්ව. සෙට් නැත්තන් සෙට් නෑ මට කොල්ලෝ කපන යාළුවන්ව. විඳින්න නම් ජීවිතේම අතල් එකේ ඉන්න ඕනේ. රාමුවකට සීමා නොවී දුරම හීන දකින්න ඕනේ. නැතර නැති වුණත් දිව්‍ය ගෝතයෝ නම් හැලෙන්න ඕනේ. බොක්කට බොක්ක පුදුම මිතුරු අවසානයේ පැදෙන්න ඕනේ. මුණට හිනා වෙලා ඉන්නේ පිටිපස්සෙන් ඔරවන්නේ. කලක් ඇද්දි වෙස්සර ළඟම උන්ට කෙල්ලවන්නේ. වදන් මරලා අසුරන්නේ කඩුසු කරෙත් මසුරන්නේ. එකම පතක කාලා රීපු ගෝතයන්මයි වනසන්නේ. පැටියා වුණා නය පොඩි කාලෙත් විසයි බං. ගෝතයන්ට උපතින්ම කොහොමත් පසයි මං. කහම්බිලි අතු වගේ ගෝතයෝ කසයි නං. නෑ දෙන්න ගෑවෙන අපේ ඇඟේ නං. පතන්නේ දවසක දිනන්න හීනයි. ගෙවෙන්නේ දවස අපේ ආතල් සීමයි. යාළුවෝ පසුවට ගෝතයෝ වීමයි. තේරෙන්න කල් යනු හැමදේම මේමයි. පැටියා වුණත් නය පොඩි කාලෙත් විසයි බං. ගෝතයන්ට උපතින්ම කොහොමත් වසයි බං. කාම්බිලිය අතු වගේ ගෝතයෝ කසයි නම්. නෑ දෙන්නේ ගෑවෙන්න අපේ ඇඟේ නම්. පතන්නේ දවසක දිනන්න හීනයි. ගෙවෙන්නේ දවස් අපේ ආතල් සීමයි. යාළුවෝ පසුවට ගෝතයෝ වීමයි. තේරෙන්න කල් යනු හැමදේම මේමයි. Yeah, but Mark. තමල මතකයි ඒ කලුණ සිද්ධි. තම මම කැමති අතීතයේ දේවල් සිවෙදි අවස්ථාවක් ගනින් අවස් නැති වෙන්නේ කල වෙච්ච දෙයක් ඇදලා ගන්න බෑ මොන අත්වලේ. යෝ මගේ ඇඟල දුවන කවුරු හරි ජීවමාන හැමෝටම නෑනේ බලවේග ඔය අදෘශ්‍යමාන. සතන් ඉන්නේ එක එක බිලි ගණ්ඩවල අපි පිටට බැස්ස ගමන් එලෙකට කොල්ලා මුණට එනවනේ අපිව දැක්ක ගමන් යෝ හමි මට මතකයි. අපි අයියලාට කතා කරේ ගරු කරලා. උඹ දුරින් ඉඳ කරන හදන මං කරන ළඟ නමල එදා ඉඳ දුප්පතට ඉතුරු වුණේ ගල් කාලයි. වෙනස් වෙන්න ඕනේ අපි හිතන විදිය. කවුරුත් එන්නේ ළඟට රතු නම තැටිය. මේකේ ඉන්නෙම අනින පනින වෙස් පෙරලන කට්ටිය. අපි වදා දෙන්න හදයි උඹලා කට වෙයි නලිය. කියවන මම ට්‍රැක් එක දාගෙන හිප් හොප් ට්‍රැක් එක දෙන්න බඩු පැක් එක යාළු දෙන්න තම සක් එක. ඇයි උඹ දැන් පමාවි මගේ හිත හඬාවේ. අපි ඉන්නේ හිනවල උඹටම ළඟාවි. බර කෝන්දර උඹලා දාන් එන්න එපා මට බොරු බෝස්තරේ වගේ බෝඩරේ. හා හා රැප තම කොල්ලෝ නැට වෙන මා සූස්තරේ. කරුවෙන් පස්සෙන් එන්න වගේ වන මම්ම පිර්ලි. මට පෙන්නන්න නෑ ඔය බොරු ශෝබන කල්ලි. අඩෝ අපිත් එක්ක රැඳෙන්න බෑ ගෝතයෝ කියද්දි. හැබැයි අයියලා කිව්වේ කරට අත දාලා උඹ හොඳ එක මල්ලි. සොටා බටා දාගෙන මට ඕන තැන කුරු ලෙවල වෙන්න නිසා යාළුවෝ ගෝතු එන්න එන්න අඩු කොල්ලෝ හිතන්න එපා යා කරන්න උඹයි මගේ රැපයි. හොමි රජ දනට වඩා වෙලකට බුරු ඇඳ සැපයි. Yeah, but Mark. පැටියා වුණත් නය පොඩි කාලෙත් විසයි බං. ගෝතයන්ට උපතින්ම කොහොමත් වසයි බං. කාම්බිලිය අතු වගේ ගෝතයෝ කසයි නම්. නෑ දෙන්නේ ගෑවෙන්න අපේ ඇඟේ නම්. පතන්නේ දවසක දිනන්න හීනයි. ගෙවෙන්නේ දවස් අපේ ආතල් සීමයි. යාළුවෝ පසුවට ගෝතයෝ වීමයි. තේරෙන්න කල් යනු හැමදේම මේමයි. පැටියා වුණත් නය පොඩි කාලෙත් විසයි බං. ගෝතයන්ට උපතින්ම කොහොමත් වසයි බං. කාම්බිලිය අතු වගේ ගෝතයෝ කසයි නම්. නෑ දෙන්නේ ගෑවෙන්න අපේ ඇඟේ නම්. පතන්නේ දවසක දිනන්න හීනයි..